බ්‍රල්ක්‍රීම් අපිට වාර්තා වුණා ලංකාවේ වාර්තා වෙච්ච පළවෙනි කොරෝනා වෛරස් රෝගියාව ඊයේ දිනේ තුල මේ මොහොත වෙනකොට අපිට දැනගන්න ලැබිලා තියෙනවා IDH පුනරෝහල තුල තවත් රෝගියෙක් ඉන්නවා. ඒ රෝගියාගේ තාම සනාථ වෙලා නැහැ කොරෝනා වෛරස් රෝගය කියලා. නමුත් රෝග ලක්ෂණ අනුව සහ රෝග ඉතිහාසය අනුව මේ දරුණු තත්ත්වය චීනයේ තියෙන වුහාන් නගරේ ඉඳන් තමයි මේ කියන දෙවෙනි රෝගියා ඇවිල්ලා තියෙන්නේ. ඊට අමතරව තවත් රෝගියෙක් ඉන්නවා IDH පුනරෝහලේ ඉන්දුනීසියාවේ ඉඳන් ආපු දැඩි සත්කාරයක ප්‍රතිකාර ගන්නවා. නමුත් ඒ රෝගියාගේ කොරෝනා වෛරසය කියන එක තාම තහවුරු වෙලා නැහැ. මේ විදිහට සැකකටයුතු රෝගීන් 10කට වැඩි පිරිසක් මේ මොහොත වෙනකොට IDH රෝහලේ ප්‍රතිකාර ගනිමින් ඉන්නවා කියන එක තමයි දැනට ඉතාම විශ්වාස කටයුතු විදිහට අපිට දැනගන්න ලැබිලා තියෙන්නේ. උදාහරණ විදිහට මුහුණු ආවරණ, එහෙම නැත්නම් ෆේස් මාස්ක් එක. අද උදේත් අපිට වාර්තා වෙනවා එයාපෝර්ට් හෙල්ප් ඩෙස්ක් එකේ මේ හෙල්ත් මාස් සම්බන්ධයෙන් හිඟයක් තියෙනවායි කියලා. මේ මොහොත දක්වා සෞඛ්‍යාංශ විසින් විශේෂඥයන් විසින් සාමාන්‍ය පොදු ජනතාවට එළියට යනකොට මුහුණු ආවරණයක් පළඳගෙන යන්න කියන தত্ত্বය ප්‍රකාශනපත් කළා නැහැ. ඒ හින්දා අනවශ්‍ය කලබලයක් ඇති කරගන්න එපා. වෙළඳපොළට ගිහිල්ලා වෙළඳපොළේ තියෙන ෆේස් මාස්ක් එක රුපියල් 20ට 30ට එක රුපියල් 500ට මිලදී ගන්න යන්න එපා. අනවශ්‍ය කලබල තත්ත්වයක් ඇති කරන්නේ නැතුව දෙන උපදෙස් මත ක්‍රියාත්මක වෙන්න චීනයට ගිහිල්ලා හරි විදේශ ගමකට ගියදලා හරි ලංකාවට ඇවිල්ලා මෑතකදී ආපු සතියක් දෙකක් තුනක් ඇතුළත ආපු පිරිසකට උනරෝගයේ වැළඳීම සහ මේ ගෙදෙට් වෙලා හිටපු කෙනෙකුට උනරෝගයේ හෙම්බිරිස්සාව හැදෙන එක අතර වෙනසක් තියෙනවා. දැන් අද දවසේ වෙනකොට මාධ්‍ය වාර්තා කරනවා චීනයේ විශේෂඥයන් කො චීනයේ වැඩිම වාර්තා වෙලා තියෙන කියනවා කියලා. මේක 12 දෙනෙක් 14 දෙනෙක් දක්වා පැතිරෙන්න පුළුවන්. ඒක භයානක තත්ත්වයක්. ඒ හින්දා තමයි මම කිව්වේ ඊයේ දවසේ තුල එංගලන්ත පරීක්ෂණ කණ්ඩායම විසින් මේ වෙනකොට අනාවැකි පළ කරලා තියෙනවා. ඉදිරි දවස් 10 ඇතුළ චීනයෙන් විතරක් රෝගීන් 250,000කට ආසන්න ප්‍රමාණයක් වාර්තා වෙයි කියලා අනාවැකි පළ කරලා තියෙනවා. Maxis